ඔයාලා ඇවටාර් බලන්න ටිකට් බුක් කරලාද තියෙන්නේ? ගොඩක් කට්ටිය මේ තාම ටිකට් බුක් කරලා නෑ. එහෙම කරන්න එපා. මේක ස්පොයිල් කරගන්න එපා. පැය 3යි ගානක ෆිල්ම් එකක්. ඉතින් ඒත් එක්කම ඇවෙන්ජර්ස් ඩූම්ස්ඩේ පළවෙනි ට්‍රේලර් එක තියෙනවා. මේක සති 4කට ට්‍රේලර්ස් 4ක් එනවා. ඇවටාර් ඕන නම් 4 පාරක් බලලා ඒ ට්‍රේලර්ස් 4 බලන්න පුළුවන්. ඉතින් ටිකට් ඔන්ලයින් බුක් කරන්න පුළුවන්. අනික අපිට දවසක් කලින් එන ඔෆිෂියල් රිලීස් ඩේට් එක තියෙන්නේ 19 වෙනිදා. 19 වෙනිදා නෙමෙයි අපිට 18 ඉඳන් ලංකාවේ අපිට බලන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ 7:30 වගේ ඉඳන් ලංකාවේ ෂෝ ටයිම් ඕපන් වෙලා තිබ්බ මට මතක විදිහට. ඉතින් ගිහිල්ලා ටිකට් බුක් කරගන්න. අපේ ලයිට් සිනමාස් හැම සිනමා ශාලාවකම අපේ පෙන්නනවා. ඉතින් 3D පෙන්නන ඒවා. ඉතින් ගිහිල්ලා අනිවාර්යෙන් ෆිල්ම් එක බලන්න. අපේ ටිකට් බුක් කරගන්න ඕන ලයිට් සිනමාස් .lk website එකෙන් පුළුවන්. එහෙම නැත්නම් book my show එකට ගිහිල්ලා ටිකට් බුක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට බලන්න පුළුවන් ලොකුම ස්ක්‍රීන් එක අනිවාර්යෙන් මේක බලන්න. මේක ෆිල්ම් එක ගෙදර ඉඳන් බලන්න තියාගන්න එපා. ෆෝන් එක, ලැප් එක, නැත්නම් PC monitor එක බලන්න තියාගන්න එපා. බලන්න පුළුවන් ලොකුම ස්ක්‍රීන් එක බලන්න. ඉතින් කොළඹින් අවට, කොළඹ තියෙනවනේ සිනමා ශාලා ගොඩක්. ඒ ඇරෙන්න කොළඹින් අවට අපේ තියෙනවා ගොඩක් සිනමා ශාලා, ලයිට් සිනමා අපේ. ඉතින් මම කලින් ඊළඟට වීඩියෝ එකක් අරන් එන කොළඹින් අවට ඇවටාර් 3D බලන්න පුළුවන් ලංකාවේ අඩුම මිල ගණන් යටතේ තියෙන සුපිරිම සිනමා ශාලා මොනවද කියලා අපේ තියෙන ඒවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ඒක අරන් එන අනිවාර්යෙන් ඇවටාර් ටිකට් බුක් කරගන්න ගිහිල්ලා මග අරින්න එපා. මේක පළවෙනි සතියේම පළවෙනි දවසෙන් පළවෙනි ෂෝ ටයිම් එක පුළුවන් නම් ගිහින් බලන්න. ඇමරිකන් ඩොලර් මිලියන ගාණක් වියදම් කරලා හදන තියෙන ෆිල්ම් එකක්. ඉතින් ස්පොයිල් කරගන්න එපා. ඇවෙන්ජර්ස් ඩූම්ස්ඩේ ට්‍රේලර් එකක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ගිහිල්ලා ඇවටාර් ටිකට් බුක් කරගන්න. Tickets for Avatar Fire and Ash are now on sale.